ඔයාගේ දිනපතා ජීවිතේ ලේසි කරන සුපිරිම ලයිෆ් හැක්ස් හතක් මෙන්න. මේව දැනගත්තොත් ඔයාට මාරම වටිනවා. 1. ඔයාට ස්ටිකර් එකක් ගලවන්න අමාරුද? ඒක උඩින් ටේප් කෑල්ලක් අලවලා ගින්දර පොඩ්ඩක් අලලා රත් කරන්න. එතකොට ලේසියෙන්ම කිසිම කැලලක් නැතුව ගලව ගන්න පුළුවන්. 2. ස්පැචුලා එක කැඩුනොත් ඒක විසි කරන්න හදිසි වෙන්න එපා. ප්ලාස්ටික් රැප් එකකින් ඔතලා උණු වතුර දාන්න. ප්ලාස්ටික් එක හැකිලිලා තද වුණාම ඔන්න ආයෙත් අලුත් එකක් වගේමයි. 3. සිප් එකේ ස්ලයිඩර් කෑල්ල ගැලවුණොත් ඒක ගෑරුප්පුවකට හිස් කරලා සිප් එකේ දත් වලට ලේසියෙන්ම දාගන්න පුළුවන්. මේක නම් මාරම ලේසි. 4. කතුරේ මිට කැඩුනොත් වයර් කෑල්ලක් ඇතුළට දාලා උණු කරපු ලෝහ දාලා පොඩි අච්චුවක් හදලා ගන්න. ඔන්න ඔයාට පාවිච්චි කරන්න අලුත්ම කතුරක් ලැබෙනවා. 5. කබඩ් එකේ ඇන බුරුල් වෙලාද? ග්ලූ ටිකක් දාලා හිඩැසට කොටන් බඩ් කූරු දෙකක් ඔබලා වැඩි කෑල්ල කපලා ඇනේ තද කරන්න. ආයේ අවුරුදු ගාණක් හෙලවෙන්නේ නෑ. 6. සෙරෙප්පුවේ පටිය ගැලවුණොත් අලුත් ඒව ගන්න දුවන්න එපා. රෙන්ච් එකක් තියලා හොට් ග්ලූ වලින් හිඩැස පුරවලා වැඩි කෑල්ල කපන්න. විනාඩියෙන් වැඩේ ගොඩ දාගන්න පුළුවන්. 7. ජැකට් එක හේදුවම පුළුන් ගුලි ගැහෙනවද? අතේ විවරය හොඳට සීල් කරලා හෙයාර් ඩ්‍රයර් එකෙන් හුලං අල්ලලා හැංගර් එකකින් තට්ටු කරන්න. ජැකට් එක කලින් තිබ්බ වගේම ලස්සනට පිරීලා එයි.